ඒක ඒ නෙමෙයි බෑ මල්ලි ඔය මූණේ යන්නේ මල්ලි. I can't breathe. දිව්‍ය බෑ ඔක බල්ලට කියනවා අපි. අයියෝ මේ මෙයාට හුස්ම ගන්න බෑනේ උඹ ෆේස් එක. This one is hard. අයියෝ මේ අයියෝ ළපයා පඩාරිය. වැද ගහනවා. මල්ලි ඔය මල්ලි ඔය මූණේ Game sound වැඩි. ඊය කොහෙද ඉන්නේ පලයන්. පලයන්. ඊය පලයන්. මොනාද මේ? මල්ලි ඒ මල්ලි. අයියෝ. මේ ළපයා වදිනවා. අල්ලන්ගෙත් ඔය වගේ වුණා යකෝ. ඒ මල්ලි. සිද්ධ වුණා මහත්තයෝ. මේ පොලිසියටත් ගිහින් මේ සිටින් දෙනවා කියලා. Oh my God. එකේ අපේ ආච්චි. I can't breathe. මේ සමන් කුමාර පන්ති පළවෙනි වුණේ ඇයි කියපන් උඹ? මේ ළපයාට මොකක් හරි ළපයා දැන්ටවත් පාත් මචං හුඩු. අරුගේ මූණේ පුක අසුරි මූණේ. ආ නංගි නංගි ඉවරයි නංගි නංගි නාන්නද? ආ නෑ නෑ නංගි නාන්න නංගි නානවා මේ ළපයා තමයි නාන්නේ නැත්තේ. ඊ ගද ගහනවා නෑ පිට නෑ. අප්පාඩේ උඩු. නංගි දාසල එක එක නාන්න වෙයි අපිට. අයියෝ. මේ මේ ඇස්සේ මේක කලාතුරකින් එනවා. පලයන් ඔය කතා කරා. ජිකි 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 ජිකි. Ew. පලයන්. ඊයා. කඩමු කඩමු ඕක කඩමු දැන් කඩමු. මේ කඩන්න බැයිද බං? Okay, now Hades is on me. උරතලේ බලපන්. I'm going to from the house part two. මේ නිශාන්තය හොරතල් වෙන්න බං ඔතන. මල්ලි පුළුන් කොට්ටේ ඔය කකුල් දෙක වෙනයි. ඔය කකුල් දෙක ගැන බලන්න. ඔව් ඒක නම් අම්මලා වාහනේත් මස්න ගැව්වා. මල්ලි ඔය ජනෙල් අර මං මල්ලි. ජනෙල් අරපන් ඔය යකෝ. AC එක තියෙන අවුලක් නෑ. ජනෙල් කඩන් කාපන්. AC තියෙන බලන්න යකෝ. අම්මෝ තද. මේ ගද කුණු බිත්තර ගඳක් ආවේ. මේ උඹ කෑවේ රාබුද? ඊය මල්ලි එහෙම කරන්න බෑ මල්ලි. අප්පට ඔඩෝ. මඩ කලිසම් බැලුණාද කොහෙද? එන පැනලා කොහෙද මල්ලි? මට මොකුත් පේන්නේ නෑ. දුමක් විතරයි. ඒ ගැව්වා. House part two. මල්ලි පුළුන් කොට්ටේ ඔය කකුල් දෙක වෙනයි. ඔය කකුල් දෙක ගැන බලන්න. ඔව් ඒක නම් අම්මලා වාහනේත් මස්න ගැව්වා. මල්ලි ඔය ජනෙල් අර මං මල්ලි. ජනෙල් අරපන් ඔය යකෝ. AC එක තියෙන අවුලක් නෑ. ජනෙල් කඩන් කාපන්. AC තියෙන බලන්න යකෝ. අම්මෝ තද. මේ ගද කුණු බිත්තර ගඳක් ආවේ. මේ උඹ කෑවේ රාබුද? ඊය මල්ලි එහෙම කරන්න බෑ මල්ලි. අප්පට ඔඩෝ. ඊ ඔව්. ඕක අරපිය. මඩ කලිසම් බැලුණාද කොහෙද? එන පැනලා කොහෙද මල්ලි? මට මොකුත් පේන්නේ නෑ. දුමක් විතරයි. ඒ උඩ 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 මල්ලි අප්පට මට වැදුනා වැදුනා. පුරා. මට උඩු. මල්ලි අම්මෝ. මල්ලි ඇත්තටම මට හුස්ම ගන්න බැහැ හිනා වෙලා. මල්ලි අරපන් ඔය ජනේලේ මල්ලි. කියනකො ජනෙල් කඩ. මට හරි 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 නේද? අනේ මල්ලි. අර මේ අම්මට උඩු ඒ ඉවරයි. ඊ මල්ලි. ඒ වෙන වාහනයක් ගන්න. මල්ලි මොනාද මල්ලි මේ වුනේ? මී අනිත් පැත්තේ ජනෙල් අරින්න අම්මෝ. ජනෙල් නෙමෙයි මල්ලි අයින් වෙන්නේ දැන් මොහොතට යමන් හොදගෙන ඉන්නේ විතර. වාහනේත් එක්කම දාන්න මොහොතට මොහොතට. යන්න එපා. උඹට එන්නේ මේ හොදගෙන ඉන්නේ චික් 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 චික්. මට චේස් එකක් යනවා. යයි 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 චේස් එක දෙමු. ඒත් යන්න එපා යකෝ. චේස් එක නෑ චේස් එක නෑ. චේස් එක යන් ඉතින්. Oh my gosh. මේකේ චේස් එකක් යන්න වෙන්නේ ඉවර වෙලා තමයි. මේ ඔය ලොකර් එකේ තැන්පත් එකක් තියෙන ඇද ගන්නකො. මේ සද්ද දාපන් උඹ. කොහෙන් හරි සද්ද දාපන්. මොකක්ද දාන්න කියන්නේ? මේ ආට් එකටත් යමන් ඒකෙත් මොන හරි ඉතුරු වෙලාද දන්නේ නෑ. ආ කටින් තමයි දාන්නේ වෙන්නේ. ඔය අර ඉරන් කටින්. නංගි ගෝනට කියෝ කියෝ ගන්න එපා අරු පඩේ හරි. මේ කුට බඩේ මේ එකත් ඔක්කොම ඉවර නංගි. ආට් එකට යමන්. ඌ කියන්නේ නංගි. මේ මා වැරදි අර අපි ආට් එක දකුණේ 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 ලපයව. දකුණේ මේ හරි මං දන්නවා මිදියන්නේ දකුණේ මිදියන්නේ දකුණේ මේ ඒකෙත් මොන හරි ඉතුරු වෙලාද දන්නේ නෑ නේ යමන්. මේ බාල වැඩ. මල්ලි කියන්නේ මේ අම්මට හුඩු. ඒ ගිනි ගන්නවා. බාල වැඩ. මල්ලි. නෑ සමහර. ළඟ ජයග්‍රහණය අපේ විය හැකි. මේ බාල වැඩ. මල් කියන්නේ අම්මට හුදු. ඒ ගිනි ගන්නවා. කවුද නේ අර? ගිනි ගන්නවා. මං නම් කියන්නේ Let's go I think. මේ ටැක්සිය ගිනි ගන්නවා. මේ ටැක්සිය ගිනි ගන්නවා. ඕයි වැලන්ටිනා. අර අද නම් වැලන්ටිනා ටැක්සිය ගිනි ගන්නවා මේ. සතුරු ප්‍රහාරයක්. ගිනි ගන්නවා. සතුරු ප්‍රහාරයක් ගිනි ගන්නවා. ඔතනින් අයින් යන්න ටැක්සි කාරයෝ. මොකද කෝ කෑ ගහන්නේ? හරි හරි හරි. උඹලා නම් ඉන්නේ යකෝ. ආයෙ ඉතින් තාප්පේ තමයි සිප ගන්නේ. නෑ නෑ ඔක මං නිවන්න දන්නවා ඉන්න දෙන්නම්. මං ගාව තිබ්බා MD මුස්තෆු ගිනි නිවන උපකරණය. ආ the hero. ඈ මේ මොකක්ද? නෙමෙයි නංගි මෝ විලන්. විලන්. ඒක නිවෙන්නේ නැති එකක් වගේ අයියා. අයියෝ. මං කිව්වේ නිවුණා කියලා. Hero. He is villain. මේ ෆෝන් ෆෝන් හරි මොකද මං යකෝ නපයෝ. Ah oh my gosh කියන්නකෝ. Oh my gosh. නේ කියන්න. දැන් හරි. දැන් හරි. Getting දැන් ඉතින් getting පඩ getting. කාපන් පඩ කාපන්. පඩ කාමරේට ආව බං. දැන් හරි. Oh my gosh. ඊළඟ ආත්මෙත් බලමු දැන්. පුංචි එකක් ඇයි. අම්මෝ සාත්තේ. අම්මෝ සාත්තේ. අයියෝ. මේ තරම් සුවඳක් මට දැනිලම නෑ. මගේ මේ මල් සුවඳයි. රෝස මල් සුවඳයි. යෝ. ද මං කෑවේ සන්ලයිට්. නෑ පඹරිච්චා ශාෂ කොත්තු. රෝස සුවඳයි ආදරේ. මීහරකෙන් කොත්තුවක් කෑවා. Oh gosh. ඒකේ බෑඩ් අපේ පැත්තේ තියෙන කඩයක් නයිස්. මේ ඉස්සර නෑ යකෝ මුන් පස්සට යනවනේ යකෝ. අඩි දෙකක්. එහෙම තුවාලු වී ගණන් ගන්න එපා. අයියෝ ඉස්සර කරන්න එයා කැමති නෑ අනේ කරන්න. මට එහෙම කියන්නේ නෑ. එහෙනම් හොඳයි. මං හිතන්නේ ඉස්සා ගෑස් කණ්ණාඩිය කේස් එකක් තියෙන කේස් එකක් නෑ ඒක. අන්න ඉස්සාගේ ප්‍රශ්නේ. නංගි ඔයාට කේස් නෑනේ. Later. I නෑ have නෑ a උඹ later. අඩියකට අන්න ආයෙ වුණා. ගනින් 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 ස්විස්. අයියෝ. තව පාරක්. හරි හරි දැන් ආයෙ හප්පයි යනවා. ඩෝං ගානවා. අයියෝ. තව පොඩ්ඩෙන් හැප්පෙනවා. මේ පාර නම් ගුටි කන සීන් ඇත්. යන්න මල්ලි මං හිතින් අපි කනවා. වොයිස් එක මේ එහෙම නෙමෙයි දැන් අර පතිලා තිබ්බොත් එහෙම ස්විච් බ්ලේඩ් එක ගහන කෝනාරක ඉන්නේ. අම්බෝ මොකද්ද මං ඉන්නේ. Oh gosh. ආ ඉතින් මට ඒක විෂම. මේ ආයෙ සැරයක් මැරෙන්න ඕනේ දැන් මේ කන් නැතුව මේ. මම මාධ්‍ය ජීවිතේ පටන් ගත්ත විතරයි. මේ අර කපද්දී ඇටැක් යන්නේ නෑ නේද? ඈ අම්මට අර කොල්ලේ පාර මැද. Oh fuck. We are going to Shall I sing my song? It's a We are going to rob the house. We are going to rob the house. එකෙක් බඳිනවා එකෙක් සින්දු කියනවා. Oh my God. We are going to rob the පුදුම සැනසීමක් දැනෙන. house. We are going to rob the මගේ මුළු මාධ්‍ය ජීවිතේටම මෙච්චර බඩ මත් කියන්න රෙන්ඩ බරයි හැ රෙන්ඩ බරයි හැ. අම්මට ඒ ලපයා ඉවරයි වගේ. මල්ලි මොකෙක් හරි හැප්පුණා මුවෙක් හරි හැප්පුණේ අද මොකෙක්. ලපයා මල්ලි මුවෙක් හැප්පුණා මල්ලි. නිකන් ගහන්න ඕකේ හොරකම්. මල්ලි හරකෙක් වගේ හැප්පුණා නේ. මං වගේ දැක්කා.